ඉදිරි දින කිහිපය තුළ ප්‍රදේශ කිහිපයක උෂ්ණත්වය ඉහළ යාමේ අවදානමක් පවතින බව කාලගුණ අංශ අනතුරු අඟවනවා. කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂ අජිත් විජේමාන මහතා පැවසුවේ ගම්පහ මොනරාගල සහ වයඹ පළාතට මෙමගින් දැඩි බලපෑමක් එල්ල විය හැකි බවයි. මේ දිනවල දිවයිනේ විවිධ ප්‍රදේශවල දිවා කාලයේදී මෙන්ම රාත්‍රී කාලයේද උෂ්ණත්වයේ ඉහළ යාමක් දක්නට ලැබෙනවා. මේ හේතුවෙන් දිස්ත්‍රික්ක රසක ජනතාව විශාල අපහසුතාවයකට ලක්ව සිටිනවා. පවතින තත්ත්වයේ යටතේ අනිකුත් ප්‍රදේශවලට සාපේක්ෂව ගම්පහ, හම්බන්තොට, මොනරාගල, කුරුණෑගල සහ පුත්තලම යන දිස්ත්‍රික්ක තුල ඉහළ උෂ්ණත්වයක් වාර්තා විය හැකි බැවින් එම ප්‍රදේශ සඳහා ඉදිරියේදී රතු නිවේදන නිකුත් කිරීමට සිදුවන බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂ අජිත් විජේමාන මහතා කියා සිටියා. මේ දිනවල පවතින දැඩි උෂ්ණත්වය නිසා ජනතාව ඇත්තටම පහසුතාවයක් විඳිනවා. ගම්පහ දිස්ත්‍රික්කයේ වගේම හම්බන්තොට සහ මොනරාගල දිස්ත්‍රික්කවලත් වයඹ පළාතෙත් ඇතැම් ස්ථානවල මිනිස් සිරුරට දැනෙන උෂ්ණත්වයේ දර්ශකය අවධානය යොමු කළ යුතු මට්ටමක. ඒ කියන්නේ ජනතාව ඒ පිළිබඳ අවධානයෙන් ඉන්නත් ඕනේ. උණුසුම් දර්ශකය කියලා අපි හදලා තියෙනවා. ඒකෙදී අපි මට්ටම් තුනක් ගන්නවා. අවධානය යොමු කළ යුතු මට්ටම, ඒ වගේම ඒවයි වැලකණ්ඩ, ඒ වගේම රතු නිවේදනයක් විදිහට අපි නිකුත් කරනවා. දැන් ඇත්තටම තියෙන එකේ පහළම මට්ටමේ. අපි හිතනවා එහෙම ඒතරමට මේන එකක් නැහැ. මොකද කොහොමත් අපේ අප්‍රේල් මැයි මාසයේ අවුරුද්ද උෂ්ණත්වයේ වැඩි මාස දෙකක්. එකත් එක්ක අපි බලාපොරොත්තු වෙන අප්‍රේල් මාසයේ වැසි ලැබේවි කියලා. ඒත් එක්ක මේ තත්ත්වය අඩු වේවි. සුළං ප්‍රවාහයේ තියෙන මේ අඩුවීම ඒවත් එක්ක තමයි මේ බලපාන්නේ. පවතින උෂ්ණත්වයේ හමුවේ පිටකොටුවට පැමිණි ජනතාව තැඹිලි පානීය කරන අයුරුයිමේ. මේ දිනවල ඉතාම දැඩි රස්නයක් දවල් කාලයේ අපිට දැනෙනවා. පරිසර උෂ්ණත්වයත් ඉතාම වැඩි. මේ දරුවන්ට සහ මහ ජනතාවට පහසුතා කීපයක් ඇති වෙන්න පුළුවන්. විශේෂයෙන්ම වැඩිපුර දාඩිය දැමීම නිසා ශරීරයෙන් ජලය සහ සෝඩියම් ලවණ පිටතර යනවා. ඒ සමගම විජලණය වීමේ තත්ත්වයක් ඇති වෙනවා. විජලණය වීම නිසා වැඩිපුර මාංශි ගතිය, අපහසුතා, කෑම අරුචිය, නිදිමත ගතිය වගේ තත්ත්වයන් ඇති වෙනවා. ඊට අමතරව මුත්‍රා යනවා අඩු වෙන්න පුළුවන්. මුත්‍රාවල පැහැය තද වෙන්න පුළුවන්. ඉතින් මේ සමගම අපි අවශ්‍ය ප්‍රමාණයට ජලය සහ ලවණ ශරීරයට ගත්තේ නැත්නම් අපිට අංකුලතා කීපයක් ඇති වෙන්න පුළුවන්. විශේෂයෙන් විජලණය නිසා අපේ ශරීරය උෂ්ණත්වය යාමන කරන තත්ත්වයක් තමයි තියෙන්නේ සාමාන්‍ය. يعني ජලය සහ ස්වභාවික දියරාර අවශ්‍ය ප්‍රමාණයට ගත්තේ නැත්නම් විජලණය වෙලා සමහර වෙලාවට අපිව කඩාගෙන වැටෙන්න පුළුවන්. කලන්තේ තත්ත්වයක් නැති වෙන්න පුළුවන්. අපි වැඩිපුර ජලය සහ ස්වභාවික දියර ආහාර පානය කරන්න පටන් ගන්න ඊට අමතරව වැඩිපුර ජලය අපේ දරුවන්ට නාන්න සෙල්ලම් කරන්න ඉඩකඩ ලබා දෙන්න වැඩ කරන පාරවල් වැඩ කරන සහෝදරයින් කුඹුර වල වැඩ කරන ගොවියන්ට උනත් වැඩිපුර වතුර ටිකක් බොන්න කියලා අවවාද කරන්න. සාමාන්‍යයෙන් වතුර බෝතලයක් බොන දරුවට වතුර බෝතල් දෙකක් දීලා යවන්න. සත් නිවුස් ප්‍රධාන පෝත්‍රිකාශය සවස 6:25ට සුප්‍රීම් ටීවී ඔස්සේ දවසේ දසත පැතිරුණු පුවත් ඇසිල්ලෙන් දැනගන්න. දසත YouTube නාලිකාව subscribe කරන්න.